මේ Gmail account එකක් කියන්නේ අද කාලේ අපිට නැතුවම බැරි අපි එදිනදා ජීවිතයේදී භාවිත කරන account එකක්. උදාහරණයක් විදිහට WhatsApp account එක පාවිච්චි කරනවා කියලා. ඉතින් මෙන්න WhatsApp එකේ තියෙනවා මේ backup කරන්න පුළුවන් procedure එකක් තියෙනවා. ඉතින් මෙන්න මේ procedure එක අපි backup එක විදිහට දීලා තියෙන්නේ මෙන්න මේ කියන Google account එක. ඉතින් මෙන්න මේ වගේ අපි අපේ data store කරලා තියාගන්න account එකක් තමයි මෙන්න මේ Google account එක. එහෙම නැත්නම් අපේ මේ Gmail account එක. ඉතින් මෙන්න මේ Gmail account එකේ තියෙන security එක අපිට ඉතාමත් වැදගත් වෙනවා. මෙන්න මේ අපේ personal data storage කරලා තියාගන්න account එකක් විදිහට. ඉතින් මේ වීඩියෝ එකෙන් අද කතා කරන්නේ කොහොමද අපි අපේ Gmail account එකේ two factor authorization එහෙම නැත්නම් මේ two step verification code එක activate කරගන්නේ කියන එක ගැනයි. එහෙනම් අපි අද වීඩියෝ එකට යමු. ඔයා පාවිච්චි කරන Google account එකෙත් ඔයාට මෙන්න මේ two step code එක ගන්න ඕන නම් ඔයා යන්න ඕනේ මේ Google account එකේ my account කියන ටැබ් එකට. ඉතින් මේ my account කියන ටැබ් එකට යන විදිය link එක මම පල්ලා description එකේ දාලා තියෙනවා. ඉතින් ඔයාලට ලේසියම මෙන්න මේ link එක මාර්ගයෙන් account එකට log වීම හැකියාව තියෙනවා. ඒ වගේම මතක් කරගන්න ඕනේ මේක මේ referral link එකක්වත් hacking link එකක්වත් නෙමෙයි. ඔයාට මේ link එක ගැන මොකක් හරි සැකයක් තියෙනවා නම් ඔයාට පුළුවන් myaccount.google.com කියලා search කරලා ඔයාගේ account එකේ settings වලට යන්න. ඉතින් අපි අපේ account settings වලට log වුණාන් පස්සේ ඔයාට මෙන්න මේ විදිහේ page එකක් open වෙනවා. ඉතින් ඔයා මේ page එක දිහා හොඳට බැලුවොත් වෙන්නේ ඔයාට මෙතන තියෙනවා home එක, personal info, data, security, people and sharing වගේ tabs රාශියක් තියෙනවා. ඉතින් අපිට ඕනේ මෙතන මේ අපේ Google account එකේ security එක fix කරගන්නනේ. ඉතින් අපි මෙතෙන්දී යන්න ඕනේ මෙන්න මේ security කියන tab එකට. ඉතින් මෙන්න මේ tab එක touch කරාන් පස්සේ අපිට අපේ Google account එකේ security option එක වෙත අරගෙන යනවා. ඉතින් ඔයා මෙන්න මේ security කියන tab එක touch කරගුවාම ඔයා මෙන්න මේ වගේ විදිහේ page එකකට අරගෙන යනවා. ඉතින් ඔයා මේ ටැබ් එකේ බලන්න ඕනේ ටිකක් පල්ලෙහාට යන්න ඕනේ. ඒ කියන්නේ මේ ටැබ් එකේ පල්ලෙහා තියෙනවා sign into Google කියලා. ඒ යටතේ තියෙනවා මේ use your phone to sign in සහ two step verification කියන එක. ඉතින් මෙතන මේ පළවෙනි ඔප්ෂන් එකෙන් ඔයාගේ account එක log වෙන්න ඔයාගේ phone එකට code එකක් එනවා. එහෙම නැත්නම් ඒ code එක ඒ කියන්නේ අපි මාක් කරන්න ඕනේ මේ කෝඩ් එක පළවෙනි ඔප්ෂන් එකේ. ඉතින් මේ දෙවෙනි ඔප්ෂන් එකකින් වෙන්නේ ඔයාගේ SIM එකට Google වලින් කෝඩ් එකක් එවනවා. ඉතින් ඔයා වෙන account එකකින් එහෙම නැත්නම් ඔයාගේ Gmail account එකට වෙන device එකකින් log වෙන ඕනෑම අවස්ථාවක මෙන්න මේ Google එකෙන් අපිට මෙන්න මේ කෝඩ් එක එවනවා. ඉතින් අපි මෙතෙන්දී active කරන්න යන්නේ මෙන්න මේ two step verification කියන එකනේ. ඉතින් අපි ඒකට ටච් කරගන්න ඕනේ. ඒකට ටච් කරන් පස්සේ අපි මෙන්න මේ විදිහට එක යනවා. ඉතින් මෙතන පල්ලෙහාට වෙන්න තියෙනවා get started කියලා බටන් එකක්. ඉතින් ඔයා මෙන්න මේ get start කියන බටන් එක එකපාරට ටච් කරන්න ඕන. දැන් අපිට මෙතෙන්දී අපේ මේ ස්ටෙප් එක ඇක්ටිවේට් කරගන්න ඕනි කරන Gmail account එක ඉල්ලනවා. මෙතන ඔයා පාවිච්චි කරන account එක මෙතන automatically වැටිලා තියෙනවා. මෙන්න මේ email address එක මෙහෙම්ම තියෙන්න ඇරලා ඔයා continue කියන බටන් එකට ටච් කරන්න ඕනේ. ඉතින් මෙතන continue කරන්න කලින් ඔයා පොඩ්ඩක් බලන්න ඕනි මෙතන උඩින් තියලා තියෙන්නේ මොකක්ද කියලා. මෙතන තියෙනවා මේ ඔයාගේ use your screen lock to access your account verify it's you by confirm your screen lock. මෙතෙන්දී ඔයාට මේ step එකේ ඉදිරියට යන්න නම් ඔයාගේ mobile phone එකේ screen lock එක මෙතෙන්ට access කරන්න ඕනි. ඉතින් අපි continue කරන් පස්සේ මෙන්න මේ විදිහට screen lock එක අපේ pattern එක අඳින්න එනවා.
ඉතින් සාමාන්‍යයෙන් මේක මේ සිකුරිටි ඔප්ෂන් එකක් සාමාන්‍යයෙන් අපේ මොබයිල් ෆෝන් එක රෙකෝඩ් වෙන්නේ නැහැ. ඒ නිසා මෙතන මේ කළු පාට ස්ක්‍රීන් එකක් විදිහට තියෙනවා. ඉතින් අපි අපේ වැඩ ඉවර කරන් පස්සේ මෙන්න මේ විදිහට ඔයාගේ account එකේ 2 step verification කියන එක ඕපන් වෙනවා. ඉතින් මෙන්න මේ page එකේ තියෙනවා ඔයාට ඔයාගේ මොබයිල් ෆෝන් නම්බර් එක එන්ටර් කරන්න. ඉතින් ඔයා මෙතන ඔයාගේ මොබයිල් ෆෝන් නම්බර් එක නිවැරදිව මෙතෙන්ට එන්ටර් කරන්න ඕනේ. ඒ කියන්නේ සාමාන්‍යයෙන් අපි අපේ නම්බර් එක පාවිච්චි කරන්නේ 0.71 0.81 ඒ වගේ ඉස්සරහට බිංදුව දාන්නේ. මෙතින්දී ඔයා දාන්න ඕනේ බිංදුව වෙනුවට අපේ කන්ට්‍රි කෝඩ් එක. ඒ කියන්නේ ධන 94 71 81 77 වගේ ඔයාට ඔයාගේ මේ Google Access කෝඩ් එක ගෙන්න ගන්න ඕනි කරන මොබයිල් ෆෝන් නම්බර් එක මෙතෙන්ට අපි දෙන්න ඕනි. ඉතින් අපි අපේ Google Access කෝඩ් එක නිවැරදිව ගන්න ඕනි නම්බර් එක මෙතෙන්ට ඇක්ටිව් කරන් පස්සේ අපි මෙතන next කියන බටන් එක ක්ලික් කරන්න ඕනේ. ඒ වගේ මෙතන තවත් එක ඔප්ෂන් එකක් තියෙනවා මේ කෝඩ් එක ගන්න ඕනි කොහොමද කියන එක. ඔයාට කෝල් එකකින් ගන්නත් පුළුවන්. එහෙම නැත්නම් මැසේජ් එකක් මගිනුත් ගන්න පුළුවන්. ඔයා මෙතනින් මේ සිලෙක්ෂන් එක දුන්නන් පස්සේ ඔයාට පුළුවන් ඔයාගේ පල්ලෙහා තියෙන next බටන් එක ක්ලික් කරන්න. ඉතින් ඔයාගේ ඔප්ෂන් එක දීලා next කරපු ගාම ඔයාට මෙන්න මේ විදිහට verification code එක ඔයා දීපු නම්බර් එකට Google එකෙන් එවනවා. ඉතින් අපි මෙතෙන්දී අපිට අපි Google වලින් එවන කෝඩ් එක මෙන්න මෙතෙන්දී access කරන්න ඕනේ. අපි නිවැරදි ආකාරයෙන් අපි මේ කෝඩ් එක enter කරාම පස්සේ අපිට අපේ Google security එකේ ඊළඟ step එකට යන්න පුළුවන්. ඉතින් අපි අපේ වැඩේ ඉවර කරන් පස්සේ මෙන්න මේ විදිහට message එකක් එනවා. ඒ කියන්නේ it's turn on two step verification. මෙතෙන්දී අහනවා අපේ වැඩේ ඉවරයි. දැන් මෙතෙන්දී වාට ඔයාගේ Google account එකේ මේ two step verification code එක activate කරගන්න ඕනේද කියලා. ඉතින් අපිට මේක ඕන නම් මෙතෙන්දී activate කරන්නත් පුළුවන් නැත්නම් නිකන් ඉන්නත් පුළුවන්. ඉතින් දැන් අපි හදන්නේ මෙතන code එක activate කරගන්න නිසා මෙතන යට තියෙන නිල් පාට බටන් එක turn on කියලා. ඒක touch කරන්න ඕනි. ඉතින් අපි turn on කියන එක touch කරු ගමන් මෙන්න මේ විදිහට අපේ account එක අලුතින් page එක load වෙනවා. ඉතින් මෙන්න මෙතෙන්දී අපිට ඕන නම් අපේ account එක on එකේම තියෙන්නත් පුළුවන්. එහෙම නැත්නම් අපිට මේ කෝඩ් එක එක නවත්තන්නත් පුළුවන්. ඒ වගේම මෙන්න මේ page එකේම තියෙනවා අපි මේ කෝඩ් එක ගත්තා නම් අපි මේ කෝඩ් එක access කරන්නේ මොන නම්බර් එකටද ඒ වගේ විස්තර ටික මෙන්න මෙතෙන්දී ඔයාලට බලා ගැනීමේ හැකියාව උනක් තියෙනවා. ඒ වගේම තමයි මෙන්න මේ ඔයාට පේනවා ඉතින් මෙතන මේ පොඩි පැන්සලක් වගේ කෝඩ් මේ අයිකන් එකක් තියෙනවා. ඉතින් මෙන්න මේ පැන්සල ක්ලික් කරලා ඔයාට ඔයාගේ මොබයිල් ෆෝන් නම්බර් එක වෙනස් කරන්න, ඉවත් කරන්න වගේ ඕන දෙයක් කිරීමේ හැකියාව තියෙනවා. මෙන්න මේ විදිහට තමයි අපි Google account එකට ඔයාගේ Gmail account එකට two factor authorization code එකක් activate කරගන්නේ. ඉතින් මම හිතනවා ඔයාට මේ වීඩියෝ එක ගැන මොකක් හරි අදහසක් එන්නේ නැති කියලා. මේ වීඩියෝ එක ගැන ඔයාගේ තියෙන අදහස් පහල comment section එකේ comment එකක් දාන්න. ඒ වගේම මේ වීඩියෝ එක හොඳයි කියලා හිතෙනවා නම් like කරලා තව කෙනෙක්ට බලන්න share කරන්න. ඒ වගේම තාමත් ඔයා අපේ channel එක subscribe කරලා නැත්නම් යට තියෙන රතු පාට subscribe button එක click කරලා එහා පැත්තේ තියෙන bell icon එක click කරොත් ඔයාට අපේ channel එකෙන් වීඩියෝ එකක් upload කරුව සැනින්ම notification එක මාර්ගයෙන් ඔයාගේ ළඟටම ගෙන්වා ගැනීමේ හැකියාව තියෙනවා. එහෙනම් ඊළඟ වීඩියෝ එකෙන් හමු වෙනකන් සුබ දවසක්.